කපිලවස්තුව හෙවත් කිඹුල්වත්පුරය. කපිලවස්තුව යනු ශාක්‍යයන්ගේ ප්‍රධාන නගරය විය. එසේම සිදුහත් කුමරුන් අභිනිෂ්ක්‍රමණය කරන තෙක් ජීවිතයේ මුල් අවුරුදු 29 ගත කළ නගරයද විය. බුදුන් වහන්සේගේ පරිනිර්වාණයට ටික කලකට පෙරදීම කපිලවස්තුව බිඳ වැටී ගියේය. විදූඩභ රජකුමරු ශාක්‍යයන්ගෙන් පලි ගැනීමට ශාක්‍යයන් විශාල සංහාරයකට ලක් කළ අතර කපිලවස්තු නගරය බිමට සමතලා කෙරිණි. නමුත් ශාක්‍යයන්ගෙන් යම් පිරිසක් දිවි ගලවා ගැනීමට සමත් වූහ. තුන්වරක්ම බුදුන් වහන්සේ මැදිහත් වීම නිසා සිදුවීමට ගිය විශාල විනාශය වැළකිණි. නමුත් හතරවන අවස්ථාවේ ඒ පිළිබඳව විමසා බැලූ බුදුන් වහන්සේ ඒ ශාක්‍යයන් පෙර ජාතියක කළ පාප කර්මයක ප්‍රතිඵලයක් බැවින් එය වැළැක්විය නොහැකි බව වටහාගෙන එයට මැදිහත් නොවූසේක. කපිලවස්තුව පිහිටියේ ඉන්දියාවේද නේපාලයේද යන්න පිළිබඳව වසර 100කට අධික කාලයක සිට පුරාවිද්‍යාඥයින් හා ඉතිහාසඥයින් අතර වාද විවාද පැවතුණි. සමහරෙක් කපිලවස්තු රාජධානිය පිහිටියේ ඉන්දියාවේ පිප්‍රාවාහි බව පවසන අතර සමහරෙක් එය නේපාලයේ තිලෝරාකෝට්ටි යැයි පවසති. මේ වීඩියෝවේ අපි දකින්නේ ඉන්දියා නේපාල දේශ සීමාවේ සිට කිලෝමීටරයකට අඩු දුරකින් ඉන්දියාවේ පිප්‍රාවාහි ඇති කපිලවස්තුවයි. කපිලවස්තුව ලෙස විශ්වාස කෙරෙන මෙම ප්‍රදේශ දෙකම ඉන්දියා නේපාල දේශ සීමාවේ සිට සුළු දුරකින් දෙපැත්තෙන් පිහිටා ඇති බැවින් මේ දෙකම මුලින් පැවති කපිලවස්තු රාජධානියේම කොටස් ලෙස සිටිය හැකිය. 1898 දී ඉංග්‍රීසි ජාතික ඉඩම් හිමියෙක් වූ W.C. පෙපේ පිප්‍රාව නම් ගම අසල ස්තූපයක් විය හැකියැයි සිතූ ගොඩැල්ලක් හාරා කිලෝග්‍රෑම් 669ක් පමණ බරති ඉතා විශාල ගල් පෙට්ටියක් සොයාගත්තේ. එහි තවත් බොහෝ දෑ සමග සෙන්ටිමීටර් 15ක් පමණ උස් වූ ගල් මංජුසාවක් හමු විය. එහි සෙල්ලිපියක් විය. එහි මෙසේ සටහන් වේ. සුකිති බතීනං ස භගිනිකානං ස පුතදලානං යං සලිල නිධානේ බුද්ධස භගවතේ සඛියානං. ඉන්දියාවේ තිබී හමු වූ කියවා ගැනීමට හැකි පැරණිතම සෙල්ලිපි සටහන මෙය. එහි එක් අදහසක් වන්නේ සුකිති නම් ශාක්‍යයා හා ඔහුගේ සහෝදර සහෝදරියන්ද දරුවන් හා බිරින්දෑවරුන්ද විසින් බුදුන් වහන්සේගේ ධාතූන් මෙම කරඬුව තුළ තැන්පත් කළ බවයි. මෙම ස්තූපය ශාක්‍යයන් හට ලැබුණු බුදුන් වහන්සේගේ ධාතූන් කොටස තැන්පත් කර තැනූ ස්තූපය ලෙස විශ්වාස කෙරේ. එහි කරන ලද කැණීම් වලින් හෙළි වී ඇත්තේ එය මුලින්ම ක්‍රිස්තු පූර්ව 5 වන සියවසේ තනන ලද අතර ඉන්පසු දෙවරක් විශාල කර ඇති බවයි. 1973 දී මෙහිදී සිදු කළ කැණීම් වලින් කපිලවස්තු යන වචනය පවතින මුද්‍රාවක් හමු වී ඇත. ඉන්දියාවේ කපිලවස්තුවේ නටබුන් ගන්වාරියා හා පිප්‍රාවා යන කිලෝමීටර් 1ක් පමණ එකිනෙකට ඈතින් පිහිටි ස්ථාන දෙකේදී හමු වේ. ගන්වාරියා යනු කපිලවස්තු නගරය තිබූ තැන ලෙසත් පිප්‍රාවා යනු ආගමික නගරය ලෙසත් විශ්වාස කෙරේ. සමහරෙක් මේ නීග්‍රෝධාරාමය ලෙසද සඳහන් කරයි.